මధుරු අක්කේ අයියෝ සිරි. අහා. උඹට නෙමේ බං. Sorry Pushpika. අනේ ඉතින් සිරි. මාවත් නෑ දෙයියනේ. අයියෝ ගහක් ගලක් වගේ හොඳට හිටපු අපේ සිරිතුංග අයියනේ. ඒකනේ. මේ වගේ වෙලාවට තමයි අක්කේ ඉතින් අපි ඉන්නේ. අනේ නංගි මේ ප්‍රශ්නෙට මොකද කරන්නේ? සල්ලි ගැන හිතන්න එපා අක්කේ. ඒ ගැන මං බලා ගන්නම්. අක්කා වැඩේ කරගන්නකෝ. අනේ නංගි මට නම් ලක්ෂ 5ක්ම දෙනවද? කල්ල මරේ. ඕකනේ කියන්නේ අක්කේ. උත්සාහවන්තයා ණය ගනී. උත්සාහ කර කර ඉන්න දෙයක් නෑ නංගි. මට ඕනේ මේ වැඩේ එක පාරින්ම සමතල කරලා දාන්න. ඒ කිව්වේ අපේ මිනිහා වෙන ගෑණියක් එක්ක යාළු වෙලා. අර ඉන්නේ පුටුව උඩ අඬ අඬ. මිනිහාගේ මරණෙත් එක්කම ඒ ගෑණිත් ඉවරයක් කරන්න කියලා කොන්ත්‍රාත්තුවක් දෙන්න ඕනේ.